වාඩියක් ගත කරන්න හදන්නේ අද දවසේ. මෙන්න වාඩිය උයාගත්ත කෑම වේලේ. මේක ඇවිල්ලා පරිප්පු තෙල් දාලා තියෙනවා මෙතන. මේක ඉතින් මෙතනම අවශ්‍ය වෙන දෙයක් නේ මේක. අමු මිරිස්. එතකොට මෙතන තියෙනවා මෙන්න කරවල තෙල් දැන් ඒකත් තෙල් දාලා තියෙන්නේ. හොඳට දාලා තියෙනවා. මේ මාරම රහයි මේක. ලෙවල් කරලා තියෙන්නේ. එතකොට මෙතන තියෙනවා අසමොරගන සම්බෝලේ. මේ තියෙන්නේ අසමොරගන්. මේ තියෙන්නේ බත් එක. තව තියෙනවා. ඔහොම යම් මේක වාඩියනේ. තව තියෙනවා මෙතන ලොකු දෙයක් වෙනවා. මෙතන මේ තියෙන්නේ. මේ බලන්න මේ බිම. මෙතන මේ තියෙන්නේ බිත්තර දෙකක්. බිත්තර දෙකක් මෙතන තැම්බෙනවා. මේ ටික තමයි ඉතින් අද දවසේ කෑම වේල තියෙන්නේ. බඩ කරලක් පුච්චගෙන කනවා බඩගිනි ඒ තරම්. මොකද දවල්ට අද කන්න විදියක් වුණේ නෑ. ඉතින් කොහොම හරි මේක හේන හැබැයි ලස්සන අරගෙන මේ තියෙන්නේ අලින්ට සර්කිට් එකක් තියෙනවා. අලි සර්කිට් එක මෙතන තියෙනවා. ඔය ටික තමයි ඉතින් යන්නේ රෙසිපි එක හදනවා ලස්සනටම.